රජමැදුරක ඉපදී සිටියානම් නුඹත් රජකී පුතුනේ හිරිකඩ බාගෙන පුල්ලතු ඉකිලේ අද නුඹේ සිරී අහනේ හීනෙන් හිනා නොවී මා හඬවා පන්නේ රැයාමේ රජ පවුලක ඉපදි දුපත්විය වේදනාව විඳ තරම් ධෛර්ය හිතවත් විය මේ ගමන ආශිර්වාදේ උන්න මුල අමතක කට්ටිය මගේ තාත්තා ඇඳට වැටුණු හින්දා මේ ඉරණම අත්විය මට මාත් නෑගේ කතා කරන්නේ තාත්තාත් මගේ ජීවිත හීන හුඟක් නෑ මගේ කුඩු බිව්වත් මගේ තාත්තාව බැලුව අවුරුදු 10ක් තාත්තාට ඇඳි වැටුණු වෙලාවක සාතන් ඇවිල්ලා පාර පෙන්න එක මාත්‍රාවකින් 2008 මට තැඩිය දෙන්නෙත් මන වගේ හිටපු යාළුවා මගේ එළියට දේවල් පේන්නේ නෑ අලුයට ගින්දර ඇවිලීලා මම පසකට හැරුණා නැවතිලා අමුතුම කාලයක් පැමිණීලා තරවටු කරනවා කාලේ යාළුවෝ එක්ක ඉන්න බෑ ඇලවිලා අම්මා තාත්තා මගේ පවුලට ඇරෙන්න කාටවත්ම නෑ කැප බීලා රබටයි අපිව විශ්වාසේ මත් ලෝලියෙක් වුණා පිස්සාසේ මං තටු කපලා මග අතෑරලා දාපු කුරුල්ලෙක් වුණා හිස්සහසේ නෑ සොඳුරු ඒ මරණ කාලයක් අඳුරු ලෙබින්ද ගණ කමට වඩා වැඩි ඒ මගේ ඇහෙන් වැටුණු කඳුළු මගේ තටු බලන් බින්දෙව්වා මං තනියෙන්ම දෛවයත් මාව වැට්ටුවා මං හිතගත හැම පඩියෙන්ම වැස්සක් ලං වෙනකොට සැරසෙයි හැම කඩියෙක්ම අත්දැකීම් බහුල වෙද්දි දැනෙයි දේවල් කලියෙන්ම මතකයන් තියලා යන්න ආසයි මං පියඹා යන්න පුතා ඇවිත් මට කියනවා තාත්තා මට පුළුවන් දැන් ආයන්න මමත් ඉන්නේ හරි පීඩනෙන් මං කියනවා පුතේ ඔයා යන්න මං හුරු වුණා 1000ක් ප්‍රශ්න අස්සෙත් උඹලට ගියක් ගායන්න ඉඳ හිට මොළවන ලිපත් දනී පුත කැඳ රස සුණු සහලේ දිව බුචුනක් සේ දිව ගාල්මින් අකුරට දිව යන්නේ ඇඳලා කල් ගිය රෙදි වෙරළි නෑ මට වාවන්නේ හීනෙන් හිනා නොවී මා හඬවා පන්නේ රැයාමේ ටේක් නෙමෙයි ස්ට්‍රෙස් ටේක් කනට ගන්න මම බරු කේස් බේස් අද වගේ නෙමෙයි හෙට මීට වැඩිය වැඩ දානවා මං රැප් ෂේත්‍රේ දෛවයේ දොරට විවර කරා මං මිනිස්සුන්ට හොඳ නිතර කරා මං රාජාලියෙක් මෙන් කටුක කාලයක් ඇස් පන පිට මං විවර කරා කාලේ ගෙවේවි මගේ ජීවිතේ පෑනත් එක්කම වියපත් වෙයි මම සින්දුවක් දානවා කියද්දිත් මාව වටන්න හදපුම් වියපත් වෙයි හොඳ දේ කරාම සෝබා දාම් විසින් දෛවයේ නිසිලට ලියලා දෙයි මම මරුණත් මගේ සින්දුත් දෙයි උඹලට ජීවිතේ කියලා දෙයි මට ඕන දේ නෙමෙයි මං කරන්නේ කාලයයි අපිව එක්කෙන් කරන්නේ පොඩි කාලේ මං කරපු දේවල් තමා හුතු තොපි දැන් කරන්නේ කවුරුත් දන්නේ හරි පාර මොනාට කරන්නද ප්‍රතිප්‍රහාර දවසක් ඒ මිනි පෙට්ටියේ ඉස්සරයි මහා පාර දිගේ දැලි දාන මගේ තාත්තා මගේ යාඥා වුණා මගේ අයියා මගේ තාත්තා වුණා දෛවයේ එක්කලා රණ්ඩු කරපු මම මගේ ගමන අන්තේ සාක්ෂාත් වුණා ඉරපත් වෙවි කය නම් ගමනක් නෑ කුහක වෙන අය නම් මාත් එක්ක මුළු ගමක් ඉන්නවා ගෑවිලවත් නෑ බය නම් ගොඩක් සීන් දැක්කා මිනිස්සුන්ගේ වෙනස් වීම් දැක්කා හැමෝගෙම රහස් හදවතේමයි ඒවා තාමත් හිතින් රැක්කා නින්දා ආව ප්‍රශංසාසේ ගමන යා යුතුයි ආවාසේ රාජාලියෙක් මෙන් දිස්සේ පියඹා යනවා මං ඉහළ ආකාසේ